කොහමද යාළුවනේ? අද ලංකාවේ පළවෙනි වතාවට අන්බොක්සිං වීඩියෝ එකක් ගේනවා Honor X7a කියන ෆෝන් එකේ. ඉතින් මේ ෆෝන් එක මම කඩෙන් ගෙනාවා ඔයාලට පෙන්නන්නම. මේ ෆාස්ට් චාර්ජින් ෆෝන් එකක්. වොට් 22.5ක ස්පීඩ් එකකින් යාළුවෝ බූටින් ටයිම් එක බූට් වෙන්න මෙච්චර වෙලාවක් යනවා. මේ ෆෝන් එක Honor X7a 4G ෆෝන් එකක්. ඉන්ටර්නෙට් ස්පීඩ් එක හොඳයි. මඟල් 6.74ක් ඩිස්ප්ලේ. මැසිව් ඩිස්ප්ලේ එකක් තියෙනවා. RAM එකක් තියෙනවා. one weight 128ක් තියෙනවා. TFT පැනල් එකක් තමයි තියෙන්නේ යාළුවනේ. ගොඩක් හොඳයි කියලා කියන්නත් බෑ. නමුත් ෂාප් විදිහට තියෙනවා. වීඩියෝ හොඳට පෙන්නනවා. පිළියත් හොඳයි. බලන්නකො ෆෝන් එක ටික. මේ Honor කියන බ්‍රෑන්ඩ් එක Huawei-ත් එක තමයි කැලිබ්‍රේට් වෙලා හිටියේ. Huawei-ගේ සබ් බ්‍රෑන්ඩ් එකක්. දැන් ඉතින් මේක චීන රජයට අරගෙන තමයි ප්‍රෙඩික්ට් කරගෙන යන්නේ. මොඩල් එක RKY LX2 කියලා තමයි දාලා තියෙන්නේ. මේක විශේෂත්වයක් තමයි Honor Turbo RAM නැත්නම් Honor RAM Turbo කියලා එකකින් ඔප්ටිමයිස් කරලා GB 6ට වඩා RAM එක දෙනවා කියලා තමයි කියන්නේ. නැත්නම් ඩිෆෝල්ට් එන්නේ GB 6 6GB. MediaTek Helio G37 කියන chipset එක තමයි තියෙන්නේ. ඩිස්ප්ලේ එක කලින් කිව්වා TFT 10620 massive display එක. බැටරිය නම් විශේෂයි. MH6000ක බැටරි එකක් තියෙනවා. Type C port එකක් තමයි තියෙන්නේ. fast charging. මේ කැමරාව ගත්තාම මේන් කැමරාව මෙගාපික්සල් 50ක් කියලා කියනවා. අනිත් ඒවා මෙගාපික්සල් 5 2 විදිහට තමයි තියෙන්නේ. selfie කැමරාව මෙගාපික්සල් 8යි. හැබැයි දෙයක් කියන්න ඕන කනගාටුවෙන් වුණත් Samsung ෆෝන් වල තරම් S7 ෆෝන් එක ෆ්ලැග්ෂිප් ෆෝන් එකක්. ඒකයි මේකයි මම කම්පෙයාර් කරලා බැලුවා. කම්පෙයාර් ෆොටෝස් නම් දැම්මේ නැහැ. ඉතින් S7 එකේ කැමරාව නම් ඊට වඩා ක්වොලිටි. ඒ ප්‍රශ්න ටිකක් තියෙනවා. නමුත් මේ කාලේ හැටියට ප්‍රශ්නයක් නැහැ. අනිත් ඔප්ෂන් ටික නම් හොඳටම තියෙනවා. 3.5mm audio port එක තියෙනවා. තවමත් එකට එනවා. මම brightness එක check කරලා බැලුවා. outdoor brightness එක හොඳටම හොඳයි. ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔය අඩුම කරලා, ලෝම කරලා වැඩි කරලා බලමු පොඩ්ඩක්. වාම තියෙන හොඳ එළියක් තියෙනවා. මේක 5G නෙමෙයි 4G. ස්පීඩ් එක නම් උපරිමයි. මෙගාබයිට් 3ට වඩා ඩවුන්ලෝඩ් ස්පීඩ් එකක් තියෙනවා. හැබැයි මේ Samsung ෆෝන් වල එහෙම නැහැ. Samsung ෆෝන් වල ඒක නම් weak. side mounted fingerprint එකක් තියෙනවා.
තාම ස්පීඩ් වේගෙන් අන්ලොක් වෙනවා. ප්‍රශ්නයක් නැහැ. ඔය ස්පීකර් එකේ සවුන්ඩ් එක ප්‍රශ්නයක් නැහැ. ඇවරේජ් මට්ටමින් තියෙනවා. Huawei Y7 Pro සහ Honor X7a එක බලමු කතා කරලා ස්පීඩ් එක Facebook app එක මොකක්ද කමෙන්ට් ඔන්න එක දැක්කා තමයි YouTube Play Store මේ selfie cam එක 8 megapixel මේ main cam එක 50 megapixel කියලා කියන්නේ NSASpeedHSPA තමයි මේ කැමරාවේ video resolution එක